Savitri, ඔයාව බලන්න එන මනමාලයා ළඟම එනවලු. අපි චුට්ටක් ආයේ රෙඩි වෙමු නේද? කාමරේට වෙලා ජනේලෙන් ඉවත බලාගෙන හිටපු මගේ ගාවට ඇවිත් ඇහැව්වේ. මාව හැඩ කරන්න ඇවිත් හිටපු රූපලාවන්‍ය ශිල්පිනිය. මම නිහඬවම hina වෙලා කණ්ණාඩි මේසේ ඉදිරිපිට තියෙන පුංචි පුටුවෙන් වාඩි වුණා. ඔන්න බලන්න. කොල්ලා ඔයාව දැක්කම ආයේ දෙකක් නැහැ. අදම එක යන්න හදයි. ඇය මට කියද්දි මගේ මුහුණේ ඇඳුනේ හරි ලස්සන හිනාවක්. හා හා පුරා කියලා මාව බලන්න මනමාලයෙක් කෙන දවස. ඇත්තටම මගේ හිතේ එකතු වෙලා තිබුණේ වචනෙන් කියාගන්න බැරි මහා අපූරු හැඟීම් ගොන්නක්. කවදාවත් පෙම්වතෙක්ගෙන් ආදරයක් විඳලා නැති මට ඒ කුලඳුල් හැඟීම මගේ හිත කිටි කවන්න ගත්තා. ඒ එක්ක මගේ අම්මා අප්පච්චිට කීකරුව ඉඳලා කසාදයක් කරගන්නවා කියන හැඟීම මට ඇති කළේ මං ගැනම පුංචි ආඩම්බරයක්. මාව බලන්න එන්නේ සදෙව් ලෝචන රණසිංහ. නම දැනගෙන හිටියට කවම දාවත් දැකලා නැති ඒ රූපේ දකින්න මගේ ඇස් මග බලාගෙන. කාලෙන් කාලෙට උඩ යට යන පැරණි සම්ප්‍රදායන් නිසා අද කාලේ බුලත් හෙප්පුව අරන් බඳින්න ඉන්න කෙනා ළඟට යන එක විලාසිතාවක් වෙලා. ඒත් මම ඒ විදිහට යන්නේ ඇත්තටම දැකලා නැති මට යෝජනා කරපු මනමාලයා ගාවට. සතුටක් බයක් වගේම තිගැස්සමකුත් හිතේ තියාගෙන මම කණ්ණාඩිය දිහා බැලුවා. ලා දම්පාටට හුරු ඔසරියේ තද දම්පාටීන් වගේම රත්රම් පාටීන් වැඩදාලා තිබුණ මෝස්තරය දිහා බලන් මම කල්පනා කළා. දම්පාට කියන්නේ පරාජය පාට. මේ කතාව මම අහලා තිබුණට මට මේක මේ වෙලාවේ හිතට ආවේ ඇයි කියන්නේ මම දන්නේ නෑ. මගේ අම්මා එක සාරි එකක් බලන්න ගිය වෙලාවේ මේ සාරි එකට හිත යද්දිවත් මට ඔය කතාව හිතට ආවේ නෑ. පාටකට පුළුවන් ද මිනිස්සුගේ ජීවිත තීරණය කරන්න? මේවා හැමදේම මිනිස්සු හදාගත් දේවල්. මම එහෙම හිතලා බැලුවේ පුංචි සුදු පාට ලේන්සුවකින් වහලා තිබ්බ බුලත් හෙප්පුව දිහා. පුතේ යමු. මැණික් කැඩවල දිස්නේ පරද්දන ඇස්වලින් හිනා වෙලා මගේ ගාවට ආවේ මගේ අම්මා. තමන්ගේ දුවව පරිස්සමට ලොකු මහත් කරලා දීග දෙනවා කියන එක හැම අම්මා කෙනෙක්ගේම අප්පච්චි කෙනෙක්ගේම හීනයක්. දරුව විදිහට අපි දැනගන්න ඕන ඒ හීන සැබෑ කරන්න. තමන්ගේ කසාද දවස එනකම් පරිස්සමින් හොඳින් ලස්සනට ජීවත් වෙන්න. ආදරේ කරත් අපි දැනගන්න ඕන අපේ චරිතය ආරක්ෂා කරගන්න. එදාට අපිවත් අපේ දෙමාපියන්වත් අසරණ වෙන්නේ නැහැ කිසිම කෙනෙක් ළඟ. මම ඇස් බිමට කරගෙන මගේ අම්මා එක්ක හෙමිට ආවි ඉදිරියට. පුටු සැටිය වාඩි වෙලා ඉන්න පිරිස අතරින් මම නතර වෙන්න ඕනේ කළු පාට දිස්න දෙන සපත්තු දෙක ගාව බව මම දැනන් හිටියා. යන්න පුතේ. මගේ වැලමිට අල්ලන් හිටපු අම්මා කීවේ මාව අතෑරලා. හිස ඔසවලා බැලුවේ නැතත් හැමෝගේ මැස් මගේ ළඟ කියලා දන්න නිසා වෙන්නේ නැති. මට යන්තමට දහඩිය දාලා තිබුණා වගේම ඒ එක්ක මොකක්දෝ අමුතු සීතලකුත් දැනුණා. මම නතර වුණ පාවාහන ළඟ මට තත්පර කීපයක් හිටගෙන ඉන්න වුණා. තලෙලු රළු පිරිමි අත් දෙකකින් මගේ අතේ තිබුණ බුලත් හෙප්පුව බාරගද්දි මම හෙමීට හිස ඔසවලා බැලුවේ මාව ආදරෙන් බාරගත්ත ඒ අත් දෙකේ අයිතිකාරය දිහා. ගොඩක් කෙල්ලෝ අකමැති කීවට හිත යටින් කැමති නපුරු පාට ඇස් දෙකක් ගණකම ඇහිවැම ගානට කපල හැඩකරපු රැවුල මගේ එක බැල්මෙන් මගේ ඇස්වලට හසු වුණ දේවල් මතකෙ තියන් මම ආයෙමත් ලැජ්ජාවෙන් වගේ බිම් බැලුවා. මගේ සදෙව්ගේ කසාදය තීන්දුනේ ඒ විදිහට. නැකැත්වලට චාරිත්‍රානුකූලව මම සදෙව්ගේ පත්නිය වුණේ අනිත් හැම කෙල්ලෙක්ම වගේ හීන පුරෝගෙන. සදෙව් කියන්නේ ගොඩක් නිශ්ශබ්ද කෙනෙක්. මමත් කතා බහට ගොඩක් බර කෙනෙක් නෙමේ නිසා මට සදෙව්ගේ නිහඬ බව ප්‍රශ්නයක් වුණේ නැහැ. විවාහයෙන් පස්සේ අපි දෙන්න ගියේ අපේ මද සමයට. ජීවිතේ පළමු වතාවට නීතියෙන් විතරක් බැඳීමක් තියෙන ආගන්තුක පිරිමියෙක් ළඟ තනි වුණා කියන හැඟීමෙන් මට මිදෙන්න අසීරු ගානයි. ඒත් අද පටන් මම ජීවිතේ හැමදේම බෙදා ගන්න ඕන මේ පුද්ගලයා එක්ක. මෙච්චර කාලයකට මගේ විතරක් වෙච්ච හැමදේටම අද ඉඳන් අයිතිකාරයෙකුත් ඉන්නවා. මගේ හිතේ ඇතිවන හැඟීම් වලට මටම hina වුණා. මගේ පවුලටත් වඩා ගොඩක් සල්ලි තියෙන සදෙව්ගේ ගෙදරින් අපේ මදු සමයට තෝරාගෙන තිබුණේ ගොඩක් ලස්සන තරුපන්තියේ හෝටලයක්. සදෙව්ට ලං වෙලා රෑ කෑම අරන් චුට්ටක් ඇවිදින්න ආසාව තිබුණත් සදෙව් කෑම කාමරයට ගෙන්නා ගත්තේ මගෙන්වත් නාහා.
මට විතරක් තනියම යන්න බැරි නිසා මමත් සදෙව් එක්කම කෑම ගත්තා. කෑම මේසෙදිත් සදෙව් නිහඬ නිසා මම කතා කරන්න ගත්තා. මේ ඉතලියෙන් ඩිෂ් එක මේ තරම් රසට මම කවදාවත් කාලා නෑ. සදෙව් මම දිහා බලලා ආයෙමත් කෑම කන්න පටන් ගත්තා. මද සමය කොයි විදිහට ආරම්භ වෙයිද කියලා මට අදහසක් නැති වුණත් මගේ ජීවිතේ ලස්සනම දවසේ ලස්සන මොහොත වෙනුවෙන් මමත් බලන් හිටියේ ආසාවෙන්. ලස්සන හංසයෝ දෙන්නෙක් හදලා මල් පෙති අතුරලා තිබුණ ඇඳ දිහා මම විටින් විට බැලුවේ හිතේ මනමාල කම පුරෝගෙන. ඒත් සදෙව් එකපාරටම කළේ මම නොහිතපු දෙයක්. එයා ඇඳේ තිබ්බ කොට්ටයක් අරන් පැත්තකින් තිබ්බ සෝෆාවට වැතුනේ මම දිහාවත් නොබලා. ළඟට ගිහින් සදෙව්ව වැළඳගෙන හුරතල් වෙන්න බලින් ඇඳට එක්කන් ඉන්න තරම් අපේ හිතවත්කම තාමත් පරණ නැති නිසා මම එයා දිහා බැලුවා. ඇයි ඔතන නිදන්නේ කියලා මම හැව හිමීට. ඔයාට ටයර්ඩ් ඇතිනේ සාවිත්‍රි, නිදාගන්න. මේ රූම් එකට ආවත් හරි සදෙව් කතා කරපු දිගම වචන පේළි ඒක. ඒත් හෙට උදේ සදෙව්ගේ අම්මාවම මොනා හිතයිද මං ගැන? මට ඒ ගැන හිතද්දිත් දැනුනේ බයක්. මොකද සදෙව්ගේ අම්මා ඒ දේවල් හරියටම බලනවා කියලා. අපේ අම්මා ලොකු අම්මා එක කතා වෙනවා මට ඇහිලා තිබුණා. මනමාලිය ගොඩක් අතරින් මටම කැමති වෙන්න ප්‍රධාන හේතුවත් මගේ පිරිසිදුකම කියලා මම දැනන් හිටියා. සදෙව් මාව මැරි කරේ අම්මලගේ බලකිරීමටද? එයා මට අකමැති ඇතිද? මගේ හිතේ සැනසීම නැති කරන්න විවිධ දේවල් මගේ හිතට ආවා. ඒත් මම ඉවසුවේ ඉවසන සෑම මොහොතකම සැනසීම ළඟයි කියලා හිතලා. උදේ නැගිටලා මම මගේ ඇඳේ තිබුණ තනි සුදු ඇතිලිල්ල දිහා බලන් හිටියේ හරිම හිස් බැල්මකින්. ඒ වෙද්දිත් සදෙව් ඇහැරලා. මගේ බැල්මෙන් හැමදේම තේරුම් අරන් වෙන්නේ නැති සදෙව් මගේ ළඟට ආවා. සාවිත්‍රි, මගේ අත චුට්ටක් තද කරලා අල්ලගන්න. සදෙව් කිව්වේ එක් අතකින් හිස් සිරින්ජයක් අරගෙන. ඇයි ඔයාට මොකක් හරි අසනීපයක්ද? මම ඇහැව්වේ කලබල වෙලා. අම්මලා දැන් මග එනවා ඇති. ඔයාගෙන හැමෝම වැරදියට හිතයි. සදෙව් කීවේ හරිම පරාජිත විදිහට. සදෙව් ලෑස්ති වෙන්නේ තමන්ගේ ලේ සිරින්ජයට අරන් ඇඳ මත විසිරුවන්න කියලා මට තේරුණේ ඒ මොහොතේ. ඇයි මෙහෙම දේවල් මොකටද? ඒ වෙලාවේ නම් මට සදෙව්ගෙන ඇති වුණේ තරහවක්. මොකද එහෙම වංචාවක් කරන්න හේතු වෙන දේවල් මම මගේ ජීවිතේට කරගෙන නැති නිසා. දැන් අම්මලා එනවා ඇති සාවිත්‍රි. ඊයේ කියන්නේ එක දවසක් විතරයිනේ. අපිට ඒක ඉස්සරහට ඔප්පු කරන්න පුළුවන්. මම කියද්දි සදෙව් හිස අත බදාගත්තේ හරිම වේදනාවෙන්. මොකක්ද සදෙව් ඔයාට තියෙන ප්‍රශ්නේ? මම කේන්ති අමතක කරලා සදෙව්ට ලං වෙලා ඇහැව්වේ මේ මගේ සැමියානේ ඉන්නේ කියලා හිතලා. ඔයාව බඳින්න බෑ බෑ කියද්දි අම්මලා තමා මේ දේ කරේ. ඔයාව බැන්දේ නැත්තම් මට අම්මා නැති වෙනවා. ඒත් සාවිත්‍රි, දැන් මට මාව වගේම ඔයාට ඔයාගේ අනාගත නැති වෙලා. සදෙව් මේ වචන කියද්දි මට දැනුනේ අකුණක් වැදුනා වගේ. දෙයනේ, ඔයා මොනාද මේ කියන්නේ? මම හීනකින්වත් නොහිටපු වචන සදෙව්ගේ මුවින් ගිලිහෙද්දි මම අපේ මංගල යහනේ ඉඳුණේ ඉබේටම. ඔයා මට අකමැති නම් ඇයි ඒක කලින් නොකීවේ? ඇයි නිකම් නිස්කාරණේ මගේ ජීවිතේ නාස්ති කරේ? ඔයාට කැමති කෙනෙක්ව බඳින්න තිබුණා නේද? මට වෙන කරන්න දෙයක් නෑ සාවිත්‍රි. අම්මලා වෙනුවෙන් මට සිද්ධ වුණා ඔයාව බඳින්න. ඒත් ඔයා කැමති කෙල්ලෙක් ඉන්නවද? මම ඇහැව්වේ වචනයක් ගානේ මගේ ඇස්වලින් කඩා වැටෙන කඳුළු අතරින්. ඒත් සදෙව් නිහඬයි. හිතින් තවත් කෙනෙක්ට ආදරය කර කර ඇයි ඔයා මගේ ජීවිතේක සෙල්ලම් කරේ? ඔයාට තිබ මේ දේවල් නතර කරන්න. මට ඔයාන්ටත් කවදාහරි බඳින්න වෙනවා සාවිත්‍රි කෙල්ලෙක්ව. අනේ මට උදව් කරන්න, මගේ වයිෆ් වගේ රඟපාන්න, ඔයාට කැමති කෙනෙක්ට ආදරය කරන්න. මේ වෙලාවේ මගේ ඉස්සරහ පිට හිටියේ අසරණව මගෙන් බැගෑපත්ව අයදින දුර්වල පිරිමියෙක්. ඔයා හිතන් ඉන්නේ මම මොන වගේ කෙල්ලෙක් කියලාද? විවාහක සැමියා සිටියදී තවතෙක්ට ආදරය කරන්න කියලා සදෙව් කරපු යෝජනාව නිසා මට නැවතත් සදෙව් ගැන ඇති වුණේ කේන්තියක්. මාව තේරුම් ගන්න සාවිත්‍රි, මට බෑ කවමදාවත් ඔයාට ආදරය කරන්න. කවුද වගේ ඔය කෙල්ල? කවුද සදෙව්? මට එයා එක කතා කරන්න ඕන. මට ඇත්තට මේ වෙලාවේ වේදනාවක් ඇති වුණේ මටත් වඩා මගේ අම්මා අප්පච්චි මතක් වෙලා.
සදවුට යුතුකමක් තිබුණා ඔය තරමට මාව එපා නම් එයාගේ අම්මගේ හිත විතරක් බිඳලා දාන්න. ඒත් එයා ආත්මార్థකාමී වුණා එයාගේ අම්මා සනසලා මගේ වගේම මගේ ගෙදර අයගේ හිත බිඳින්න. අනේ මාව තේරුම් ගන්න සාවිත්‍රි මට උදව් කරන්න. මට කවමදාවත් කෙල්ලෙක්ට ආදරය කරන්න බෑ. ඒ වචනවලට මගේ හදවත ඊතලා ගියා. මම ඇස් ලොකු කරන් බැලුවේ එයා දිහා. ඔව් සාවිත්‍රි මම ආදරය කරන කෙනෙක් ඉන්නවා. ඒත් එයා කෙල්ලෙක් නෙමෙයි. මට කවදාවත් බෑ මේ දේවල් කාටත් කියන්න. ඔයා හරි. මම ආදරය කරන්නේ කොල්ලෙක්ට. මට මේ දේවල් දරාගන්න බැරි ගානයි. මම මුහුණ බිමට හරවන් කල්පනා කළේ පිස්සුවෙන් වගේ. මේ තරම් කඩවසම් පෙනුමක් තියෙන රළු පිරිමි කටහඬක් තියෙන සදෙව් මේ විදිහ කෙනෙක් කියලා මම හීනකින්වත් හිතුවේ නෑ. එහෙම දෙයක් යන්තමට හරි දැනෙන දෙයක් මට ඇඟවිලා නෑ. ගැහැණියක් ගැන හැඟීමක් ඇති නොවන පිරිමියෙක් එක්ක පවුල් කන්න තියා හිතන්නවත් මට පුළුවන්ද? ඒ එක්කම සමලිංගිකයන් ගැන සාමාන්‍ය සමාජයේ තියෙන මිනුම් දඬු මගේ හිතට එන්න ගත්තේ සීමාවක් නැතිව. ඔයාට දැන් තේරෙනව නේද? අපි වෙන වෙනම ජීවත් වෙමු සාවිත්‍රි. අපේ අම්මලා නැති කාලෙක අපි ඩිවෝස් වෙමු. මේ වෙලාවේ නම් සදෙව්ගේ මේ බොළඳ ඉල්ලීම් වලට මට තරහවක් ඇති වුණේ නැහැ. තමන්ගේ හැඟීම් අනුන් වෙනුවෙන් කොච්චර කාලයකට කියලා හංගන් ඉන්නද සදෙව්? ඔයාට තිබුණා වෙන රටකට හරියන්න ඒ කෙනා එක්ක. ඔයා නිකමට හිතුවද මට මීට පස්සේ මොනා වේද කියලා? මට මගේ අම්මව නැති කරගන්න බෑ සාවිත්‍රි. එයාට පිස්සු හැදෙයි මම මේ වගේ කෙනෙක් කීවොත්. සදෙව්ගේ දෑස්වල තියෙන කඳුළු මගේ කඳුළු වලට වඩා අසරණයි කියලා මට මේ වෙලාවේ හිතුණා. මං සදෙව්ට උදව් කරන්න ඕනේ කියලා මට හිතුනේ මගේ හිත අනුකම්පාවෙන් පිරී ගියපු නිසා. පෙරුම් පුරාගෙන කාලයක් තිස්සේ ආදරේ නොකලට සදෙව්ව මට යෝජනා වුණ දවසින්දන් මමත් එයාට මහ ගොඩක් ආදරේ කළා. එයා වෙනුවෙන් ආදරණීය බිරිඳක් වෙන්න මමත් හීන මැව්වා. ඒත් ප්‍රතික්ෂේප වීම බැල්මකින් හරි දැනුණා නම් මට පුළුවන් වෙන්න ඕන ගෞරවනීය විදිහට සමුගන්න. මමගේ දෙමාපියන්ගේ සතුට ගැන හිතලා මමත් විඳවල සදෙව්ටත් විඳවීම උරුම කරන්න මට ඕනුනේ නෑ. ඔයා ඔයාගේ ආදරය කරන කෙනායක එකතු වෙන සදෙව්. මේක මෙතන තියෙන එකම විසඳුම ඒක. නැත්තම් මාව ඇතෑරියත් ඔයාට තව කෙනෙක් මැරි කරන්න වෙයි. අම්මා කොහොම හරි හිත හදාගනි. අපි මෙතනින් එහාට ගමනක් යන්න හිතන එකත් බොරු වැඩක්. මම කීවේ හැම දෙයකටම මූණ දෙන්න හිත හදන්න. මුළු ලෝකෙම මට හිනා වෙයි සාවිත්‍රි. හැමෝම මාව පිළිකුල් කරයි. සදෙව් කියන්නේ ඇත්ත බව මම දන්නවා. හදවත් දෙකක් ආදරයෙන් එකතු වෙනවා කියන දේට වඩා මිනිස්සු හුරු වෙලා ඉන්නේ අසම්මත බව පමණක් උලුප්පා පෙන්නන්න. සදෙව්ගේ ආදරය යාට ලං කරන්න ඕන කියන හැඟීමෙන් මම කල්පනා කරේ තනියම. සදෙව් අපි මෙහෙම කරමු. ඔයා ආදරය කරන ගෑනු ළමයෙක් ඉන්නවා. ඔයා ඒ කෙනා එක ගියා කියලා මම කියන්නම්. ඔයා අම්මලා එන්න කලින් මෙහෙ යන්න. මේ අදම අපි තව දවසක් ඉස්සරහට යනවා කියන්නේ ඒක අපි ඔක්කොටම කරගන්න හානියක්. ඒ නිසා අපි වෙන් වෙන්න ඕනේ. අදම දැන්ම ඔයා ඒ කරලා වෙන රටකට යන්න. අපේ රටේ වගේ නෙමෙයි. ඔයාට වෙන රටක නිදහසේ ඉන්න පුළුවන් වෙයි. ඒත් කිය කිය කල්පනා කරන්න එපා සදෙව්. ඔයාට හැමෝම දොස් කියයි. ඒත් ඔයාට සිද්ධ වෙනවා එක දරාගන්න. එහෙම නැත්තම් අපි ඇත්තම කියලා දෙපැත්තකට වෙමු. ඒත් ඉතින් මං හිතන්නේ ඔයාට එයා එකතු වෙන්න තියෙන හොඳම අවස්ථාව මේක. සදෙව් මම කීව දේවල් පිළිගෙන එයාගේ අම්මට ලියුමකුත් ලියලා පිට වෙලා ගියේ මාව කාමරේ තනි කරලා. මේ ඇත්ත කාටවත්ම කියන්නේ නැහැ කියලා මම සදෙව්ට පොරොන්දුනා. සදෙව් පිට වෙලා යද්දි මට දුකක් දැනුණත් එයාගේ මූණ තිබුණ සැනසීම දැක්කම මට පුළුවන් වුණා මගේ දුක තුනී කරගන්න. මම කොච්චර දුක් වුණත් හැඟීමක් බලෙන් ඇති කරන්න බෑනේ. ඇරත් සදෙව්ගේ තත්ත්වය හැටියට ඒක කරන්න බැරිම දෙයක්. මාව අතරමං කරලා සදෙව් ආදරය කරන ගෑනු ළමයා ගාවට ගියා කියන දේ අපේ පවුල් දෙකේමයි දරාගත්තේ හරිම අමාරුවෙන්. ඇත්තට මේ ඇත්ත සදෙව් මට කලින් කීවනම් මම එයාට උදව් කරනවා. ඒත් මේක තමයි ලියවිලා තිබ්බ විදිහ. හැමෝම සදෙව්ට බනිද්දි මගේ අඩුපාඩුවක් නිසා එයා ගියා කියපු අයත් නොහිටියා නෙමෙයි. මගේ චරිතය රැකගන්න නිසාවත් මම සදෙව්ට වෙච්ච පොරොන්දුව කඩ කරේ නෑ. මොකද එයාට දැන් ලැබෙන්නේ බැනුම් විතරයි. ඒක පිළිකුලක් වෙනවා දකින්න මට ඕන කරේ නෑ. සදෙව් වැඩිපුරම බය වුණෙත් ඒ පිළිකුලට. කොලේකට එක දවසකට සීමා වෙච්ච අපේ කසාදය නිසා
මම දික්කසාද වෙච්ච මූසල ගෑණිය කියන හැඟීම මට ඇති උනේ නැහැ. මොකද මලක් වගේ මද සමයට ගිය මම කිසිම විදිහකින් කිලිටි උනේ නැති නිසා. ඒත් මට දුකක් දැනෙන හැම වෙලාවෙම අහිංසක හදවත් දෙකක් මම ලං කළානි කියලා හිතලා මම හිත හදාගත්තා. සතියකට විතර පස්සේ මට ආවේ සදෙව්ගෙන් මැසේජ් එකක්. ඇත්තටම යා මොකද කරගත්තේ කියලා දැනගන්න මමත් බලන් හිටියා. මාව මගේ හැඟීම් තේරුම් ගත්තට ඔයාට පිං සාවිත්‍රි. ඔයාට කවදාවත් වරදින්නේ නැහැ. Thank you. විදේශගත වෙන්න කලින් ගුවන් යානයේ ඉඳන් එයාගේ ආදරවන්තයා එකගත ෆොටෝ එකක් එක්ක මට එවල තිබ මැසේජ් එක මම කියෙව්වේ සතුටින්. සදෙව්ට සුදපැතුම් එකතු කරපු මම දුරකථනයේ තිබ්බ අපේ මංගල ඡායාරූපය දිහා බලාගෙන සිටියා. සදෙව් මට ඇත්ත නොකීවනම් අපි දෙන්නම අද විඳවයි. මම සදෙව්ව තේරුම් නොගත්තනම් ඒත් එහෙමයි. ආදරය කියන දේ හරි පුදුමයි. ඒක දැනෙන හැටි විවේචනය කරන්න කාටත් අයිතියක් නැහැ. නීතියෙන් බැඳුණු පලියට කවදාවත් හදවත් බැඳෙන්නේ නැහැ. අද සදෙව් සතුටින්. මටත් පුළුවන් වෙයි ඉක්මනටම සතුටින් ඉන්න. පුතේ, මම දුරකථනයේ පැත්තකින් තිබ්බේ අම්මගේ කටහඬට. අම්මේ, ඩිවෝස් එකට මහලකු දවසක් යන්නේ නැහැ. අප්පච්චි හොඳ පිරිමි ළමයෙක් බලන්න හදන්නේ. අර ජරා මිනිහා නිසා නෙමේ ඔක්කොම. අම්මා සදෙව්ට බැන්නත් මම මුකුත් කියන්න ගියේ නැහැ. කවුරු හෙව්වත් කමක් නැහැ අම්මා. කසාදි හදිසි කරන්න එපා. ටිකක් කල් ආශ්‍රය කරන්න දෙන්න. මම කීවේ අම්මා දිහා බලලා. ඔව් පුතේ, මායි අප්පච්චිත් ඒකම කතා වුණා. අපි හදිසි වෙන්න හොඳ නැහැ. කියපු අම්මා කාමරයෙන් පිට වෙලා ගියා. මම ආයෙමත් දුරකථනය අතට අරගෙන අවසාන වතාවටත් මගේ සදෙව්ගේ මංගල ඡායාරූපය දිහා බලන් ඉඳලා ඒ මගේ දුරකථනයෙන් මකා දැම්මා.